එක්සත් අරාබි එමීර් රාජ්‍යයටම එක්කෙනයි, එක්සත් අරාබි එමීර් රාජ්‍යයටම බයික් වලින් ප්‍රොෆෙෂනල් කෙනෙක් ඉන්නවා නම් ඒ එක්කෙනයි ඒ මෙයා. ලංකාවේ. ඉන්දියාවේද? පාකිස්තානේද? නෑ. බංග්ලාදේශෙද? නෑ. නේපාලෙද? නෑ. ඇමරිකාවේද? නෑ. කොරියාවේද? නෑ. ජපානේද? නෑ. අපි ලංකාවේ. Show me your iPhone wallpaper. මේ තියෙන්නේ කොල්ලගේ iPhone එකේ තියෙන wallpaper එක. මේක පැදලා තමයි රෙකෝඩ් තියලා තියෙන්නේ. මේක පැදලා තමයි රෙකෝඩ් කඩලා තියෙන්නේ. දැන් මේක තියෙනවා මෙතන. මේක 2023 R1M එකක් limited edition. මේක R1 එකේ full track ready bike එකක්. මුළු බයික් එකම එන්නේ carbon fiber light weight එකට. පළවෙනි ගියර් එක යනවා 180 වගේ. Yamaha එකේ MotoGP Descendant එක, full MotoGP front and rear electronic suspension, full lightweight carbon fairings ඉස්සරහා down force එකට. මං තමයි දැන් Middle East වල ඉන්නේ ලංකාවෙන් කියලා Yamaha එකේ brand ambassador. ඕකේ. මං ඒගොල්ලන්ත් එක්ක වැඩ කරනවා. ඕකේ. මං ඒගොල්ලන්ත් එක්ක දැන් travel උත් කරලා තියෙනවා MotoGP වලට. ඕකේ. World champions ලවත් හම්බ වෙලා තියෙනවා. ලංකාවේ කොල්ලෙක්. What's your full name? Mohammed Shahid. Mohammed Shahid වයස අවුරුදු 32යි. පදින්නේ යකෙක්, කොල්ලත් යකෙක්. මේ දෙකම එකට එකතු වුණොත් යක්කු විමානයක් වෙනවා. වැඩිම වේගෙ මේක සීරියස් නෙමෙයි. මේක විහිළුවට කියන්නේ. ඔව්. ඇත්තටම එයාට ඉච්චර ගානකට යන්න බෑ. දැන් කියන්නකෝ ඒතර හරි. විහිළුවට 340ක් විතර අල්ලලා තියෙනවා. විහිළුවට 340ක් විතර අල්ලලා තියෙනවා. මෙන්න මේකේ. ලංකාවෙන් ගන්නවා නම් කෝටි 1.20ක්, 1.30ක්, 1.40ක් විතර වෙනවනේ. ඔව්. ඩිරාම් වලින් කිව්වොත් 1,35,000ක් ස්ටොක්. ඊට පස්සේ වෙන වෙන දේවල් උත් දාන්න ඕනේ ඉතින්. මේක ස්ටාර්ට් කරන්න ඔයා නැගලා. මෙන්න මෙහෙමයි කොල්ලා පදින්නේ වාහනේ. Look at that guys, look at that, look at that, look at that. Whoa! Nice, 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 nice. මේ වණ්ඩිය පදන ෂාහිද්ගේ ෆුල් පොඩ්කාස්ට් එක හෙට අනිද්දාට වෙනවා. SL Dubai Riders in UAE. ජය වේවා! On me, little life of a thug nigga.